වීඩියෝ සීරීස් එකේ 6 වෙනි වීඩියෝ එකේ මම ඔයාලට පෙන්නන්නේ Orderable Pro version එකෙන් අපිට ලැබෙන දේවල් මොනවද කියලා. ඉතින් මම මුලදීත් කිව්වා වගේ ඔයා මේක සීරියස් කරනවා නම් ඇත්තටම රෙස්ටොරන්ට් එකට මේක කරනවා නම් මම හිතනවා Pro version එක මිලදී ගන්න එක වැදගත් වෙනවා. මොකද ඒකෝට තමයි මේක හරියට කම්ප්ලීට් වෙන්නේ. ඉතින් අපි මේ plugin එක install කරලා පටන් ගමු Pro version එක. ඉතින් කලින් වගේම plugins add new වෙන්න. ඉතින් මේක ඔයාලට මිලදී ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මම link එකක් දාලා තියන්නම්. මේවා affiliate links අතරම ඔයාලා මේ links වලින් ගත්තොත් ඒක මට උදව් කරනවා මේ විදිහට දිගටම videos අරගෙන එන්න. හරි කොහොම හරි ඉතින් pricing ඔයාලා දැක්කා $149ක් වෙනවා මේ ප්ලගින් එක. ඉතින් මිල ටිකක් වැඩි. නමුත් ඔයා මේක ඇත්තටම රෙස්ටොරන්ට් එකකට වගේ නම් කරන්නේ ඔයාගේ තියෙන එකට හරිය නැත්නම් ඔයා රෙස්ටොරන්ට් එකකට හදන කෙනෙක් නම් මේක ඇත්තටම ඉන්වෙස්ට්මන්ට් එකක්. ඉතින් මම හිතනවා ඒ වගේ දෙයකදී මේක කමර්ෂල් දෙයක් ආදායම උපයන දෙයක් වෙයි අනිවාර්යයෙන්ම. ඒ වගේම මෙයාලගේ ඉස්සරහට මෙන්න මේ SMS WhatsApp ඉන්ටිග්‍රේෂන් එකක් දෙනවා. එතකොට කස්ටමර්ස්ලාට ඕඩර් එකක් දාද්දි WhatsApp එකට මැසේජ් එකක් යන විදිහට හදන්න පුළුවන්. හරි. ඉතින් මම මෙතනට ඇවිල්ලා Pro version එක ඉන්ස්ටෝල් කරගන්නවා. Activate plugin. හරි plugin එක activate වෙලා තියෙන්නේ. දැන් මම එනවා Orderable settings වලට. ඉතින් ඔයාලා පේනවා කලින් මේවා lock වෙලා තිබ්බේ. දැන් මේ හැම එකකටම අපිට අවස්ථාව ලැබිලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ license key එක දාලා activate කරගන්න මේ plugin එක. එතකොට ඔයාලට updates ලබා ගන්න පුළුවන්. ඉතින් මම දැන් එනවා store settings වලට. ආවට පස්සේ ඔයාලට පේනවා දැන් max orders කියන එක අපිට unlock වෙලා තියෙනවා. දැන් අපිට කියන්න පුළුවන් මෙන්න මේ දවස් වලට අපි මෙන්න මෙච්චරයි orders අරගන්න කියලා. ඒ වගේම සර්විස් අවර්ස් දැන් ඔයාලට පුළුවන් වෙනස් කරගන්න. ඔයාලට පුළුවන් ඩෙලිවරි කරන්නේ මෙන්න මේ වෙලාවල් වලට විතරයි කියලා දෙන්න. මෙතනින් ඔයාලට අදාළ දවස සිලෙක්ට් කරලා මෙතනින් පුළුවන් අපි මෙන්න මේ දවස්වල මෙන්න මේ වෙලාවල් වල විතරයි පිකප් කරන්නේ ඩෙලිවරි කරන්නේ මෙන්න මේ වෙලාවල් වල විතරයි පිකප් කරන්නේ කියලා ඒ ඔප්ෂන් එකට වෙන වෙනම ටයිම් ස්ලොට්ස් දෙන්න පුළුවන්. ඔයා ඒ දෙකම එකම විදිහට දෙන්නේ නැත්තම් මම හිතන්නේ පැහැදිලි කියලා. දැන් මම මෙතන tip settings checkout settings වලට යන කලින් මම එනවා මෙන්න මේ product layout කියන එකට. ඇවිල්ලා මම මෙතන edit කියන එක උඩ click කරනවා. click කරාට පස්සේ ඔයාලට දැන් පෙන්නනවා sections කියලා option එකක් තියෙනවා. මම ඇත්තටම මේ අපේ site එකට ගියොත් එහෙනම් දැන් මෙන්න මේ විදිහට තියෙන්නේ මෙතන section එකක් මුකුත් නැහැ. ඒ නැත්තම් category එකක් display වෙන්නේ නැහැ. මම මේක save කරලා ඔයාලට පෙන්නන්නම්. sections කියන තැනින් මම දෙනවා all category titles කියලා. ඊට පස්සේ update දෙන්න. ඊට පස්සේ මම refresh කරාම මෙන්න මේ විදිහට අපේ category එකේ නම බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් තියන්න කැමති මෙන්න මේ top tabs කියන එක. එතකොට අපි ලස්සනට option එක පෙන්වනවා. මම refresh කරලා පෙන්නුවත් මෙන්න මේ විදිහට. මම තව ටිකකින් add කරනවා soft drinks වගේ ඒවා. එතකොට ඔයාලට තවත් පැහැදිලි වෙයි. හරි. ඉතින් මම dashboard එකට ඇවිල්ලා එනවා මෙන්න මේ product add-ons කියන එකට. මේක ගොඩක් වැදගත්, ගොඩක් useful මේ site එකට. ඉතින් අපි අලුත් product add-on එකක් දාමු. add new. ඊට පස්සේ මම දෙනවා මෙතනට chicken fried rice කියලා. හරි. ඊට පස්සේ මම මෙතන add your first field කියන එක දෙනවා. දීලා අපි දෙමු මෙතනට drop down කියන option එක. drop down එකෙන් අපිට customer අවස්ථාව ලබා දෙන්න පුළුවන් options කිහිපයක්ම select කරන්න. මම ගත්තන පොඩ්ඩක් මේක පෙන්නන්න example එකකින් මුලින්. අපි ගියොත් එහෙම අපේ example site එකට මම මෙතන chicken fried rice කියන එක select කරනවා. select කරාම ඔයාලට පේනවා මෙතන chicken sausages කියලායි extra egg කියලායි add-ons දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති මේ දෙකම add කරන්න පුළුවන් නැත්නම් එකක් විතරක් add කරන්න පුළුවන්. මෙන්න මේකට තමයි අපි කියන්නේ add-on එකක් කියලා. කියන්නේ අපි order කරන main item එකට තව add-ons අපිට add කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපි මේ කරන්නේ. ඒකට ඔයා drop down කියන එක select කරලා තියෙන්න ඕනේ. drop down කියන එක select කරලා තියෙද්දි තමයි මේ විදිහට අපිට options දෙකක් select කරන්න පුළුවන් වෙන්නේ. දෙකක් හෝ වැඩි ප්‍රමාණයක්. අපි මෙන්න මෙතන තියෙන radio කියන එක select කරලා තිබ්බොත් අපිට මේ විදිහට දෙකම select කරන්න බෑ. එකයි select කරන්න පුළුවන් තියෙන options වලින්. මම හිතනවා පැහැදිලි කියලා. හරි. ඉතින් මම මෙතනට දානවා add extras කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක required තියන්න නැත්නම් required තියන්න අවශ්‍ය නැහැ. required තිබ්බොත් අනිවාර්යෙන් customer මෙතනින් option එක select කරන්න ඕනේ. හරි. අපි පළවෙනි option එක add කරමු chicken sausages කියලා. ඊට පස්සේ මෙතන visual එක ඔයාලට none තියන්න පුළුවන් නැත්නම් color එකක් නැත්නම් image එකක් දෙන්න පුළුවන්. අපි image එකක් දෙමු. ඊට පස්සේ මෙතනින් ඔයාලට මේ sausages වලට මෙන්න මෙතනට පෙන්වන්න ඕන image එක තමයි දෙන්න ඕනේ. මම upload කරගන්නවා ඒකට image එක. use this image. හරි. ඊට පස්සේ අපි තව option එකක් add කරමු. නෑ ඊට කලින් අපි මෙතන price එක දාන්න ඕනේ. ඉතින් අපි හිතමු sausages add කරන්න රුපියල් 100ක් තමයි add වෙන්නේ. ඊළඟ option එක extra egg මේකත් මම image එකක් upload කරලා තියෙන්නේ. මම ඒක දැන් select කරනවා. හරි. මේකට අපි දාමු රුපියල් 75යි කියලා. ඊළඟට අපිට condition set කරන්න පුළුවන්. ඉතින් මේකෙන් තමයි අපි කියන්නේ අපි මේ add කරපු add-on එක මොන products වලටද add වෙන්න ඕනේ කියලා. මම මෙතන add your first rule කියන එකට click කරනවා. ඊට පස්සේ අපිට මේක එක product එකට add කරන්න පුළුවන් නැත්නම් මුළු category එකටම මේ add-on එක apply වෙන්න කියලා දෙන්න පුළුවන්. අපි product කියන එක දෙමු is equal. ඒ කියන්නේ product එක equal නම් අපි මෙතනට දෙන products වලට. අපි දෙමු rice දෙක දෙමු. chicken rice එකයි, chicken fried rice එකයි,
සීෆුඩ් එකයි දෙමු. ඊට මේ විදිහට ප්‍රොඩක්ට්ස් කිහිපයක් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් දාලා ඔයා චිකන් නම් චිකන් කියන එක දෙන්න ඕනේ. හරි. ඉතින් මම වෙජිටබල් එකට ඇඩ් කරන්නේ නැහැ. මොකද කවුරු වෙජිටබල් ගන්න එයාලට චිකන් වගේ මී අවශ්‍ය නැති නිසා. මම හිතනවා මෙතන පැහැදිලි කියලා. ඊට පස්සේ මම පබ්ලිෂ් දෙනවා. දැන් මම මෙතන රිෆ්‍රෙෂ් කරනවා. රිෆ්‍රෙෂ් කරලා මෙතන chicken fried rice කියන එක select කියන එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාම අපිට මේ විදිහට add extras කියලා පෙන්නනවා. ඒ වගේම අපිට පෙන්නනවා රුපියල් 750යි. අපි මෙතනට sausages add-on එක select කරොත් ඒක 850ට update වෙනවා. extra egg එකක් දැම්මොත් 825ට update වෙනවා. මම හිතනවා product add-ons දැන් ඔයාලට පැහැදිලි කියලා. මම තව පොඩ්ඩක් පැහැදිලි වෙන්න තව example එකක් add කරන්න. මම ආයේ add new දෙනවා මෙතනින්. ඊට පස්සේ මම මෙතන නම දෙනවා fried rice size කියලා. ඊට පස්සේ add your first field මෙතනින් මම දෙන්නේ රේඩියෝ ෆීල්ඩ් එකක්. මොකද එක ඔප්ෂන් එකක් විතරයි සිලෙක්ට් කරන්න දෙන්නේ මම කස්ටමර්ට මෙතනදී. ටයිටල් එකට මම දෙනවා select size කියලා. ඊට පස්සේ add option කියන තැනින් මම දෙනවා half කියලා. ඒ කියන්නේ මේකෙන් half rice එකක් නම් ඕනේ. ඒකට තමයි මම මෙතනින් අවස්ථාව ලබා දෙන්නේ. ඉතින් අපි හිතමු අපි දැන් chicken fried rice නේ උදාහරණයට ගත්තේ chicken එකයි mix එකයි දෙකම අපි 750යි දැන් full එකට. අපි හිතමු half එක රුපියල් 500යි කියලා. එහෙනම් මේ දෙකේම රුපියල් 250ක් අඩුයි half එකේ. එතකොට අපිට කරන්න පුළුවන් ලේසිම දේ තමයි මෙතන -250 දෙන එක. එතකොට half එක select කරොත් full එකෙන් 250ක් අඩු නම් 500යි half එකේ ගාන හැදෙනවා. හරි ඊළඟට ඔයා මේකටත් ඔයා කන්ඩිෂන් එක දාන්න ඕනේ මේ රූල් එක ඇඩ් වෙන්න ඕනේ මොකටද කියලා. ඉතින් මම මෙතනින් දෙනවා chicken fried rice ඊළඟට seafood. හරි ඊට පස්සේ publish. දැන් මම මේක refresh කරනවා. refresh කරලා අපි cart එක open කරමු. open කළා මම මේක remove කරනවා. ඊට පස්සේ අපි අලුතෙන් chicken fried rice එකක් add කරමු. හරි දැන් මුලින්ම තියෙනවා half එකද කියලා select කරන්න. ඔයාලා වෙනවා මම half කියන එක දුන්නාම රුපියල් 500 දක්වා මෙතනින් අඩු වෙනවා. එක්ස්ට්‍රාස් දානවා දාලා ඕඩර් එක කන්ටිනියු කරන්න පුළුවන්. ඒ තමයි add-ons මේ Orderable plugin එකේ. තව ඔප්ෂන් එකක් තමයි අපිට Orderable Pro එකෙන් හම්බෙන මේ timed product කියන එක. ඉතින් මෙතනට ඇවිල්ලා ඔයාලට පුළුවන් මේ time product එකට මොකක් title එකක් දෙන්න. දීලා ඔයාලට පුළුවන් visible ද hidden ද කියලා දෙන්න. ඔයා මෙතන hidden කියලා දාලා ඔයා දුන්නොත් එහෙම මෙන්න මේ දවස් ඉඳන් මේ දවස වෙනකන් නැත්නම් ඔයාලට වෙලාවක් වුණත් දෙන්න පුළුවන්. මෙන්න මේ වෙලාවෙ ඉඳන් මෙන්න මේ වෙලාව වෙනකන් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ඔයාලට පුළුවන් මෙතනින් අර කලින් වගේ ප්‍රොඩක්ට් එක සිලෙක්ට් කරන්න. ඒ ප්‍රොඩක්ට් එක හිඩන් කරලා තියන්න. අපි දැන් හිතුවොත් එහෙම අපි උදේ 10 ඉඳන් රෑ 10 වෙනකන් ඇල්ලලා තින්නේ. නමුත් උදේ 10 ඉඳන් හවස 5 වෙනකන් මේ ප්‍රොඩක්ට් එක පෙන්වන්න එපා. අපි හිතමු සමහර ප්‍රොඩක්ට්ස් තියෙනවා අපි ඒවා රෑට විතරයි දෙන්නේ. එහෙම වුණොත් ගොඩක් යූස්ෆුල්. අපිට ඒ රෑට විතරක් දෙන ප්‍රොඩක්ට්ස් ඔටෝමැටික්ලිම බෑක් එන්ඩ් එකෙන් ඇපියර් වෙන්න දෙන්න පුළුවන් මේ වෙලාවෙන් පස්සේ. උදාහරණයක් විදිහට හවස 5න් පස්සේ තමයි chicken rice අපි සෙල් කරන්නේ. ඒ විදිහට. මම හිතනවා පැහැදිලි කියලා. හරි. ඉතින් අපි ආයෙමු settings වලට. ආවට පස්සේ මට වඩ පුළුවන් දැන් tip settings පෙන්වන්න. ඉතින් ඊට කලින් මම මෙතනට ඇවිල්ලා අපි මෙතන ඉඳලා යමු add කියන එකට. ඊට පස්සේ මට පුළුවන් checkout එකට යන්න. ඉතින් මේකනේ අපේ checkout page එක. දැන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ කොහොමද tip setting එකක් දෙන්නේ කියලා. ඉතින් අපිට පුළුවන් කස්ටමර්ට අවස්ථාව දෙන්න ඕඩර් එකක් දැම්මම tip එකක් දෙන්න. එයා කැමති නම්. ඉතින් ඒක කරන්න තියෙන්නේ tip settings වලින් enable tipping දෙන්න. එතකොට මේ option එක enable වෙනවා. මෙතනට ඔයාලට තියෙන්නේ tip options ලබා දෙන්න. ඒ කියන්නේ tip කරන්න පුළුවන් amount එක ලබා දෙන්න. උදාහරණ හැටියට අපි හිතමු 105ක්. ඉතින් එහෙම වුණොත් ඔයා මෙතන කරන්න ඕනේ 5 දීලා percentage කියන එක දෙන්න. ඊට පස්සේ අපි දෙමු 110 කියලා option එකකුත් මේ විදිහට. ඉතින් percentage විතරක් නෙමෙයි ඔයාලට කෙලින්ම amount එකකුත් දෙන්න පුළුවන්. රුපියල් 100යි 200යි මේ විදිහට. ඒ වගේම අපිට තව අවස්ථාවක් දෙන්න පුළුවන් කස්ටමර්ට කැමති amount එකක් දෙන්න. මෙන්න මේ enable custom tip කියන එක ටික් කරලා. එහෙම දුන්නාම කස්ටමර්ට පුළුවන් ඒ කැමති amount එකක් ටිප් කරන්න. ඉතින් ඒ ටික දාලා මම මෙතන save changes දෙනවා. ඊට පස්සේ මම checkout page එක refresh කරොත් ඔයාලට මෙන්න මේ විදිහට tip amounts බලා ගන්න පුළුවන්. ඔයාලට තව කැමති ප්‍රමාණයක් මෙතනට add කරගන්න අවස්ථාවක් තියෙනවා. අපි ආයෙත් settings වලට ඊළඟට තියෙන්නේ checkout settings. ඉතින් මෙතන enable custom checkout කියලා තියෙනවා. මේක ටික් කරන්න. ඒක ගොඩක් වැදගත්. ඊට පස්සේ show logo කියන එක ටික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ logo එකට link එකක් ලබා දෙන්න. මම ඒක කරන්න කලින් ඇත්තටම මම ඔයාලට පෙන්නන්න අපි ඒ enable කරේ මොකක්ද කියලා custom checkout කියන එක. අපි checkout page එකට ඇවිල්ලා මම මේක refresh කරනවා. refresh කරාම ඔයාලා දැක්ක කලින් තිබ්බට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් විදිහේ checkout page එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේක ගොඩක් modern checkout එකක්. කලින් තිබ්බ එකට වඩා ගොඩක් හොඳයි. ඉතින් මේක අනිවාර්යෙන් enable කරන්න. ඒ වගේම මෙතනින් ඔයාලට පුළුවන් logo එකක් ලබා දෙන්න. ඉතින් logo එක ලබා දෙද්දී දැන් අපි කලින් add කරේ මෙන්න මේ සුදු පාට එකනේ. නමුත් මට ඕනේ සුදු පාට එකක් නෙමෙයි. මම ඒකටත් logo එකක් prepare කරගත්තා. මෙන්න මේක. මම ඒ logo එක දීලා save කියන එකට click කරනවා. ඒ වගේම මෙතනින් logo link එක
හෝම් කියන එකට යවන්නත් අමතක කරන්න එපා. එතකොට කවුරු කෙනෙක් ලෝගෝ එක උඩ ක්ලික් කරොත් එයාව හෝම් පේජ් එකට අරගෙන යනවා. මම රිෆ්‍රෙෂ් කරනවා. එතකොට මේ විදිහට අපේ ලෝගෝ එක මෙතන බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මේක තමයි checkout option එක මේ plugin එකෙන් දීලා තියෙනවා. හරි. අවසාන වශයෙන් ඔයාලට පේනවා මෙතන sorry there are no slots කියලා තියෙනවා. ඒකට හේතුව අපි ගියොත් එහෙම ආය orderable settings වලට මෙතන store settings වලින් මෙතනින් ඔයා කියන්න මෙන්න මේ හැම දවසකම අපි delivery එක ලබා දෙනවා කියලා. ඔයාලට පේනවා දැන් අපිට තියෙනවා today කියන option එක. ඒ වගේම pro version එකේ අපිට time slots උත් දීලා තියෙනවා. ඒ කියන්නේ අපිට පුළුවන් මෙතනින් all day වෙනුවට time slots add කරන්න. කැමති වෙලාවක්. දැන් අපි සාමාන්‍යයෙන් අපි PM දාමු. ඇත්තටම මම මේක රෑ රෙකෝඩ් කරන හින්දා මම තියෙනවා උදේ 1 ඉඳන් රෑ 10 වෙනකන් තමයි අපේ ඩිලිවරි එක ලබා දෙන්නේ. ඊට පස්සේ තියෙනවා ෆ්‍රීකවන්සි කියලා. ඒ කියන්නේ කොයි ෆ්‍රීකවන්සි එකකින්ද කියන්නේ පැය භාගයෙන් භාගයට විනාඩි 15න් 15ට ඩිලිවරි කරන්න කියලා. අපි දුන්නොත් එහෙනම් විනාඩි 15ක් කියලා මෙතෙන්ට checkout එකට මම රිෆ්‍රෙෂ් කරනවා. ඔයාලට පේනවා අද ඊට පස්සේ ටයිම් එක කියනවා. මෙන්න මේ වෙලාව වලට තමයි අපි රෙස්ටොරන්ට් එකෙන් ඩිලිවරි කරන්නේ. ඉතින් මේක හොඳයි මොකද කස්ටමර්ට පුළුවන් එයාට ගැළපෙන වෙලාව මෙතනින් සිලෙක්ට් කරන්න. ඔයාලට පේනවා විනාඩි 15න් 15ට තමයි මේ ටයිම් ස්ලොට් එක වැටලා තියෙන්නේ. අපි මෙතනට දාලා තියෙන වෙලාව ඇතුළත. ඉතින් ඔයාලට මෙතන ඒක චේන්ජ් කරන්න පුළුවන්. ඊළඟට cut off time කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒක ඇත්තටම පැහැදිලි කරන්න මම මේකේ පොඩ්ඩක් වෙනස් කරන්න. මෙතන දානවා 1 am to 7 am කියලා. මොකද මම මේක රෙකෝඩ් කරන්නේ රෑ නිසා. ඒ වගේම මම ඩිලිවරි ටයිම් එකත් වෙනස් කරනවා මෙතනින්. මෙතෙන් ඩිලිවරි ටයිම් එකත් වෙනස් කරන්න අමතක කරන්න එපා 1 am to 7 pm කියලා. හරි. දැන් ඔයාලට පේනවා 4යි කාල ඒ විදිහට යනවා වෙලාව. දැන් cut off time එක මම ඔයාලට පෙන්නුවොත් එහෙම මම මෙතනට දානවා 10 minutes. ඊට පස්සේ save දෙනවා. ඊට පස්සේ මම මෙතන refresh කරනවා. එතකොට ඔයාලා දැක්ක 4යි 15 වයින් වෙලා 4යි 30 ඉඳන් යන්නේ. ඒ කියන්නේ ඔයාගේ දැන් වෙලාවයි මෙන්න මේ cut off time එකයි add වෙලා තමයි ඊළඟ time slot එක හැදෙන්නේ. පොඩි extra time එකක් තමයි ඔයාලට මේ cut off time එකෙන් add වෙන්නේ. එතකොට අපි හිතමු දැන් වෙලාව 4:15යි කියලා. අපේ මෙතන frequency එක දාලා තින්නේ විනාඩි 15යි කියලා. එහෙම වුණොත් 4:15 ඊට පස්සේ 4:30 ඉඳන් යනවා. නමුත් 4:15 අපි දාලා තිනවා නම් මෙතන cut off time එක තියෙන නිසා 4:25න් තමයි පටන් ගන්න. එහෙම වුණොත් 4:15 slot එක available නැහැ. 4:30 slot එක තමයි available වෙන්නේ. මම හිතනවා cut off time එක පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි හිතමු දැන් වෙලාව 4:29යි කියලා. එහෙම වුණොත් ඊළඟට 4:30ට option එකක් අපිට හම්බ වෙනවා. මොකද විනාඩි 15න් 15ට යන්නේ. නමුත් අපි මෙතන විනාඩි 10යි කියලා දාලා තිබ්බොත් එහෙම ඒ 4:30 slot එක available වෙන්නේ නැහැ. ආයෙ අපිට 4:45 ඉඳන් තමයි කස්ටමර්ට අවස්ථාව හම්බෙන්නේ slot එක select කරන්න. මම හිතනවා පැහැදිලි කියලා. මේ දේවල් ටික තමයි අපිට Orderable Pro version එකේ හම්බෙන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු ඉස්සරහට අපේ වෙබ්සයිට් එකේ අනිකුත් දේවල් කොහොමද හදාගන්නේ කියලා.